බ්‍රැන්ඩ් ලංකා ප්‍රයිවට් ලිමිටඩ් සහ ගුඩ්ඩි එක්ව සංවිධානය කරනු ලබන ගුඩ්ඩි හයිබ්‍රිඩ් ඉන්වර්ටර්ස් සඳහා වූ තාක්ෂණික වැඩමුළුව සඳහා 600කට වැඩි සෝලාර් සර්විස් ප්‍රොවයිඩර්ස්ලා එක්ක අපි මේ දැනුම ෂෙයා කරගන්න අපිත් එක්ක අත්වැල් බැඳගත් ගුඩ්වි සහ බ්‍රැන්ඩ් ආයතනයට අපි ස්තුතිවන්ත වෙනවා. දීර්ඝ කාලයක් අපි සම්බන්ධ වෙලා ඉන්නවා දැන් දැනට අවුරුදු 13ක් ගුඩ්වි එක. මේක අවුරුද්දක් දෙකක් ඇතුළත වුණ දෙයක් නෙමෙයි. අපේ සම්බන්ධතාවය මේ මෙච්චර කල් පවත්වාගෙන යන්න පුළුවන් වුණේ ඒ ගුඩ්වි එකේ තියෙන ක්වොලිටි එක. Everyone, මගේ නම කාශිෆ්. මම තමයි Goodwe Country Sales Manager. ඒ ඔක්කොම කනෙක්ට් කරාට පස්සේ අපිට ඇප්ලිකේෂන් එකේ කොහොමද කන්ෆිගර් කරන්නේ කියන ගැනත් අපි පොඩ්ඩක් කතා කරමු. Inverter is started, we can see the operation status on. Inverter එකේ ඉන්ටර්නල් ටෙම්පරේචර් වැඩි වුණොත් එහෙම ඇතුළෙන්ම තියෙනවා ප්‍රොටෙක්ෂන් ෆීචර් එකක් ඉන්වර්ටර් ඩීරේට් වෙනවා.